කට්ටිය සාදරයෙන් පිළිගන්නවා අදත් ප්‍රොෆෙසර් YouTube channel එකට. අදත් මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා වෙනස්ම බ්‍රෑන්ඩ් එකක කීබෝඩ් එකක් අන්බොක්ස් කරන්න. මේක බජට් කීබෝඩ් එකක් කිව්වොත් මම නිවැරදි කියලා හිතනවා. මොකද සාමාන්‍ය අඩු මුදලකට තියෙන හොඳ කීබෝඩ් එකක් කිව්වොත් ඒකක් හරි. ඒක නිසා මම අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන බජට් ගේමින් කීබෝඩ් එක. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේ තියෙන්නේ අද ඔයගලන්ට අන්බොක්ස් කරගෙන තියෙන කීබෝඩ් එක. මේක Game Titan කියන බ්‍රෑන්ඩ් එකේ ගේමින් කීබෝඩ් එකක්. GT කියලා තමයි ඒකේ ලෝගෝ එක තියෙන්නේ. KM Note 2 කියන මැකැනිකල් කීබෝඩ් එක තමයි මේක. මම මේක දැක්ක විදිහට බොක්ස් එකේ ගහලා තියෙන විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ කලර්ස් ටික දාලා තියෙනවා. මට මේක හම්බෙලා තියෙන්නේ black and silver color එකක්. ඒ වගේම සිල්වර් වයිට් කලර් එකෙත් මේකේ කීබෝඩ් එකේ නේ කියන්නේ බොඩි එක සම්පූර්ණ කලර්ස් චේන්ජ් කරලා තියෙනවා. ඒ වගේම මේකේ ස්විච් ටයිප් එක. ඒ කියන්නේ මේක මැකැනිකල් කීබෝඩ් එකක් වුණාම මේකේ ඔයගොල්ලෝ දන්නේ නැති ස්විච් කලර් අනුව මේකේ ආයු කාලය සහ ඒ වගේ දේවල් වෙනස් වෙනවා. මේක බ්ලූ ස්විච් තමයි මේකේ එන්නේ. ඊට අමතරව මේ බ්‍රෑන්ඩ් එකේම ඔයගොල්ලන්ට මේකේ බ්‍රවුන් සහ black red කියන ඒ කලර් ස්විච් වලිනුත් මේ කීබෝඩ් එක buy කරන්න පුළුවන්. වෙන ගහලා තියෙන බ්‍රෑන්ඩ් එක ගැන විස්තර තමයි මේක තියෙනවා. මේක ඉස්සරහා සම්පූර්ණ টොප් එක සම්පූර්ණ ඩිසයින් කරලා තියෙන මේගොල්ලෝ ඇලුමිනියම් වලින්. ඒක නිසා මම හිතනවා කීබෝඩ් එකේ ලුක් එකක් ඇති කියලා. එහෙනම් අපි අන්බොක්ස් කරලා බලමු. මේ කීබෝඩ් එක. කීබෝඩ් එකේ මැනුවල් එක තියෙනවා. මැනුවල් එකේ නම් ලොකු දෙයක් කියලා නැහැ. මේගොල්ලෝ කියන විදිහට මේ ස්විච් එකක් මිලියන 50ක් ලයිෆ් ටයිම් එකක් තියනවා කියලා තියෙනවා මේගොල්ලෝ මේ යූසර් මැනුවල් එකේ කියලා තියෙනවා. ඒක ඉතින් යූස් කරලා තමයි බලන්න ඕනේ. ගේමර් කෙනෙක්ට නම් මම හිතනවා ගොඩක් වටින කීබෝඩ් එකක් ඒ මොකද ගේම් ගහනකොට ගොඩක් කීස් යූස් වෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති මොකද සාමාන්‍ය ෂූටින් ගේම් එකක් වගේ යූස් කරනවා නම් AS AD කියන ස්විච් හතර ගොඩක්ම යූස් වෙනවා. ඒක නිසා මම හිතනවා ඒ වගේ ලයිෆ් ටයිම් එකක් මේ කීබෝඩ් එකේ ස්විච් වලට තියෙනවා නම් ගේම් කෙනෙක්ට ගොඩක්ම වටිනවා කියලා. මේ තියෙන්නේ කීබෝඩ් එක සිම්පල් ඩිසයින් එකක් තමයි යොදලා තියෙන්නේ. මොකද ගොඩක් වැඩ කැලේ නැහැ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. GT Game Titan කියන ඒගොල්ලෝගේ ලෝගෝ එක ගහලා තියෙනවා සයිට් එකේ යටම. ගොඩක් සිම්පල් ඩිසයින් එකක් තමයි යොදලා තියෙන්නේ. මොකද ගොඩක් ලොකු වෙනස් කියන්නේ ලොකු ග්‍රිප් එහෙම දාලා වෙනස් විදියට වැඩ දාලා නැහැ. ඒගොල්ලෝ සිම්පල් ඩිසයින් එකක් තමයි යොදලා තියෙන්නේ. සිම්පල් ඩිසයින් එකක් වුණත් කමන්නේ. ඔයගොල්ලෝගේ බජට් එකට ගැලපෙන කීබෝඩ් එකක් නම් ඒක ගොඩක් වටිනවා කියලා මම හිතනවා. ඒ වගේම මේ කීබෝඩ් එකේ පිටිපස්ස ගත්තොත් මේ කීබෝඩ් එක ලිස්සනකොට ඒගොල්ලෝ රබර් කෑලි තුනක් දාලා තියෙනවා කීබෝඩ් එක ලිස්සනකොට. ඒ වගේම ඔයගොල්ලෝ කීබෝඩ් එක පොඩ්ඩක් උස්සන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා මොකක්ද කියලා. කීබෝඩ් එක ගත්තොත් ලිස්සන ස්වභාවය නම් ගොඩක්ම අඩුයි. මොකද කීබෝඩ් එකක් වුණාම ඒවා තියෙනවා. මොකද ගේම් ගන්නකොට එහෙට මෙහෙට යන්න එක තියෙනවා. ඒක නිසා ඒවා ක්‍රමානුකූලව ඒගොල්ලෝ යොදලා තියෙනවා කිව්වොත් නිවැරදි. දැන් අපි බලමු කීබෝඩ් එකේ USB එක ගැන. මොකද කීබෝඩ් එකක් ඒ වගේ අයිටම් එකක් යූස් කරනකොට ගොඩක් වටින දෙයක් තමයි කේබල් එක. මොකද කේබල් එක ගොඩක් දිග වෙන්නත් ඕනේ. මොකද ඒතර ඕගොල්ලන්ට ෆාස්ට් වෙන ඕගොල්ලන්ට ඕන තැනක කේබල් එක තියාගන්න පුළුවන්. කේබල් එක බ්‍රේඩඩ් කේබල් එක තමයි යොදලා තියෙන්නේ. මොකද ඕගොල්ලෝගේ එතකොට මේ කේබල් එක ඕගොල්ලෝ දන්නවා ඇඹරෙනවා. ඒ ස්වභාවය අඩු කරන්න තමයි බ්‍රේඩඩ් කේබල් එකක් යොදලා තියෙන්නේ. නැත්නම් ඔයගොල්ලෝ දන්නට සාමාන්‍ය චයිනීස් වගේ කීබෝඩ් එකක් ගත්තොත් ගොඩක් වෙලාවට රබර්
කේබල් එකක් තමයි එන්නේ. ගොඩක් වෙලාවට රබර් කේබල් එක ටිකක් යද්දි ටික කාලයක් යද්දි ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා මම හිතනවා බජට් කීබෝඩ් එකක් වුණාට මේ කේබල් එක යොදලා තියෙන ගොඩක් හොඳයි කියලා. ඒ වගේම USB එක ගත්තොත් USB එකෙත් GT Game Titan කියන ලෝගෝ එක ඒගොල්ලෝ ගහලා තියෙනවා. ඒ වගේම gold finish එකක් දීලා තියෙනවා USB එකට. USB 2.1 තමයි තියෙන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට බජට් කීබෝඩ් එකක් ගන්නවා නම් මම හිතනවා හොඳ කීබෝඩ් එකක් වෙයි කියලා. ඔයගොල්ලන් මේ වීඩියෝ එකේ යට බලා ගන්න පුළුවන් මේ කීබෝඩ් එකේ අනිකුත් විස්තර ටික මම යටින් දාන්නම්. ඒ වගේම මේක ඔයගොල්ලන්ට මතක ඇති ඩිලක්ස් කියන බ්‍රෑන්ඩ් එකක් ලංකාවේ තිබ්බ ටේසින් තිබ්බ ලංකාවේ ගොඩක් ඩිලක්ස් එකේ එක ටේසින් එකක් ගොඩක් ෆේමස් වෙලා තිබ්බා. ඩිලක්ස් කියන බ්‍රෑන්ඩ් එකේම අනු බ්‍රෑන්ඩ් එකක් විතර තමයි Game Titan කියන GT කියන බ්‍රෑන්ඩ් එක මේගොල්ලෝ නිෂ්පාදනය කරලා තියෙන්නේ. මම හිතනවා ඩිලක්ස් ටේසින් එකක් හොඳ ෆිනිෂ් එකක් තිබ්බ ටේසින් එකක්. ඒක නිසා මම හිතනවා මේ කීබෝඩ් එකත් හොඳ කීබෝඩ් එකක් වෙයි කියලා. දැන් මගේ PC එකට software එකක් use කරලා නැහැ. මම නිකන් මගේ PC එකට plug කරලා විතරයි තියෙන්නේ. plain color එකක් තමයි දැන්ට use වෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා side එකේ පොඩි grill එකක red LED දෙකක් පත්තු වෙනවා. පොඩක් ඒක look එකක් තියෙනවා. ඒ වගේම මේක අනිත් පැත්තේ ඒ විදිහටම දාලා තියෙනවා මේ light එක red color එක. ඒක මම හිතන්නේ ඒක change වෙන්නේ නැහැ. මොකද ඒක red color එක විතරයි තියෙන්නේ. ඒ වගේම ගොඩක් lighting අතින් ගත්තත් හොඳ look එකක් තියෙනවා මේ keyboard එකේ. මම හිතනවා 9500කට වැඩි මුදලකට මේ වගේ keyboard එකක් මිලදී ගන්න එක ඕගොල්ලෝ හොඳයි කියලා. මොකද සාමාන්‍ය ලොකු keyboard එකකට වැඩිය සාමාන්‍ය budget price එකට යන කෙනෙක්ට මම හිතනවා මේ keyboard එක ගොඩක් හොඳයි කියලා. ඊට වැඩිය ගණන් වලට keyboard තියෙනවා. මම හිතනවා සාමාන්‍යයෙන් PC එකක් තියෙන කෙනෙක්ට සාමාන්‍ය game ගහන කෙනෙක්ට මේ වගේ budget keyboard එකක් ගන්න කියලා. මොකද සාමාන්‍ය normal keyboard එකට වැඩිය දිගුකල් පැවැත්මක් තියෙනවා මේ වගේ keyboard එකට. ඒ වගේම ඔයගොල්ලෝ මේ keyboard එක buy කරන්න ඉන්නවා නම් මේ වීඩියෝ එකේ අන්තිමට මම EDH එකේ සියලු විස්තර දීලා තියෙනවා. call කරන්න. හොඳ සර්විස් එකක් තියෙන shop එකක්. ඒ වගේම මගේ social media ඔක්කොම follow කරන්න. Instagram තියෙනවා, මගේ fan page එක තියෙනවා. follow කරන්න, like කරන්න. ඒ වගේම නොතිබාර subscribe button එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරන්න. මොකද අලුතෙන් දාන වීඩියෝ වල notification එක මාර්ගෙන් දැනගන්න කියලා තියෙන්නේ. ඒක click කරොත් පමණයි. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත අපි හමු වෙනවා.